Welcome to my YouTube channel. Hello everyone. කොහොමද ඉතින්? ඔන්න අද හවස තේ බොන්න රසම රස ස්නැක් එකක් හදාන්න තමයි යන්නේ. ඉතින් අපේ ගෙදර ආසම ස්නැක් එකක් තමයි මේ. ඉතින් මම අද හිතුවා ඔයාලත් එක්ක මේක හදන විදිය ෂෙයා කරගන්න. මම මේක බබාලටත් එක්ක හදන නිසා අද ක්‍රම දෙකකට හදනවා. ඉතින් මුලින්ම අපිට ඕනේ ඉස්සෝ. මම අරන් තියෙනවා ඉස්සෝ කිලෝ එකක්. මම ඒ දෙක වෙන වෙනම මේ විදිහට දාගෙන තියෙනවා. මුලින්ම ඉස්සෝ හොඳටම ඔලුව අයින් කරලා පොත් අයින් කරලා සෝදලා මෙන්න මේ විදිහට උඩ පැත්තෙන් කැපුමක් දාලා උඩ තියෙන බ්ලැක් ලයින් එක අයින් කරගන්න ඕනේ. ඒ බ්ලැක් ලයින් එක තමයි ඉස්සගේ ජීර්ණ පද්ධතිය. ඉතින් ඒක කිලුටු නිසා අපි කන්න බැහැනේ. මේ විදිහට හොඳට පිරිසුදු කරගෙන මම කොටසක් තම්බ ගන්නයි ලෑස්ති වෙන්නේ. ඒකට ලුණු ටිකක්, කහ කුඩු ටිකක්, ගම්මිරිස් ටිකක් දාලා හොඳට මිශ්‍ර කර ගන්නවා. ඒ වගේම අනිත් එකටත් කහ කුඩු, ගම්මිරිස් කුඩු, ඒ වගේම ලුණු 3-5 ටිකක් දාලා මිශ්‍ර කර ගන්නවා. කැමති නම් අපිට මේකට මිරිස් කුඩු එකතු කර ගන්නත් පුළුවන්. මම බබාලට නිසා එකතු කරගන්නේ නැහැ. ඉතින් මේක අපි විනාඩි 20ක් පැය භාගයක් විතර සීසන් වෙන්න තියන්න ඕනේ. ඒ වගේම තම්බන එකට ඉස්සු ටික වැහෙන තරමට වතුර දාලා අපි හොඳට විනාඩි 10ක් විතර තම්බ ගන්න ඕනේ. ගොඩාක් තම්බන්න එපා. එතකොට ඒක රබර් වගේ වෙන්න පුළුවන්. බබාලට දෙන්න නිසා ටිකක් තම්බලා මේක හදන්න මම හිතුවා. ඉතින් අපි තම්බලා අරගෙන මේක හදන විදිහ බලමු. මේ තියෙන්නේ විනාඩි 20කට පස්සේ මගේ ඉස්සු ටික, ඒ වගේම මේ තම්බලා ගත්ත ඉස්සු ටික. එතකොට තව ඕන වෙනවා පාන් පිටි, එහෙම නැත්නම් කෝන් ෆ්ලවර්, ඒකට ගම්මිරිස් කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක් දාලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඒත් එක්කම මෙතන තියෙනවා බිත්තර දෙකක්. ඒකටත් ලුණු ටිකක්, ගම්මිරිස් ටිකක් දාලා හොඳට මික්ස් කරලා තමයි තියෙන්නේ. මෙතන අපි අරන් තියෙනවා පාන් කුඩු. ඒකටත් ලුණු ටිකක් දාලා මිශ්‍ර කරලා තමයි මම තියෙන්නේ. එහෙනම් අපි හදන්න පටන් ගමු. මුලින්ම ඉස්සු අරගෙන අපි පාන් පිටියකේ මේ විදිහට හොඳට දවටන්න ඕනේ. අපි අමුවෙන් ගත්ත ඉස්ස දිගෑරලා හොඳට ගෑවෙන විදිහට දවටන්න. හැබැයි තම්බපු ඉස්ස ගොඩක් දිගාරින්න යන්න එපා. ඒක කැඩෙන්න බලනවා. මේ පාන් පිටි දවටන එකෙන් අපිට මේ ඉස්සු ටික ක්‍රිස්පි විදිහට හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ තම්බලා ගත්ත ඉස්සෝ. ඒකේ ඉස්සත් දිගෑරලා පාන් කුඩු දවටන්න යන්න එපා. මොකද එතකොට ඉස්ස කැඩෙන්න බලනවා. ඒ විදිහටම රවුම් විදිහටම හොඳට පාන් පිටිවල දවටලා ගන්න. මේ විදිහට පාන් පිටිවල දවටපු ඉස්සෝ අපි හොඳට මේ එග් බැටර් එකේ දාලා තවර ගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් ඒවා පාන් කුඩු හොඳට මේ විදිහට තවරලා හදාගන්න. මේ රවුමට තියෙන්නේ තම්බපු ඉස්සු ටික. දිගෑරලා තියෙන්නේ අපි තම්බලා නැතුව ගත්ත ඉස්සු ටික. ඒ වගේම අපිට පුළුවන් මේ ඉස්සු ටිකටම පාන් පිටි එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. මෙන්න මේ විදිහට මිශ්‍ර කරගත්තට පස්සේ ඒවත් කලින් වගේම මේ විදිහට බිත්තර සාරු වල දවටලා අරගෙන බිස්කට් කුඩු හොඳට දවටලා අපිට හදාගන්න පුළුවන්. බිස්කට් කුඩු දවටද්දිත් හොඳට ඉස්සව දිගෑරලා දවටන්න. නැත්තම් අපි බදිද්දී ඒක ක්‍රැක් වෙන්න බලනවා. මේ විදිහට ඔක්කොම ටික හදාගත්තට පස්සේ අපිට තියෙන්නේ රන්වන් පාට වෙනකන් මේ ටික තෙලේ බැද ගන්න. තෙල් රත් වුණාට පස්සේ අඩු ගින්දරේ මේ ටික බැද ගන්න. ගොඩක් වෙලා බදින්න එපා. රබර් වගේ වෙනවා. ඉතින් අන්තිමට මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ රසම රස ස්නැක් එක. ඉතින් මම මේ විදිහට හදලා සතියක් දෙකක් ෆ්‍රීස් කරලා භාජනවල අරන් තියලා තියෙනවා.
අවශ්‍ය වුණ වෙලාවට බෙදලා දෙන්න. මේ තියෙන්නේ අපි තම්බලා ගත්ත ඉස්සෝ. මේ තියෙන්නේ තම්බලා නැති එක. තම්බලා නැති එක උනත් අපි බෙදලා ගත්තම මෙන්න මේ විදිහට හොඳට ඇතුළ තැම්බිලා තියෙනවා. ගොඩක් වෙලා බදින්න එපා රබර් වගේ වෙන නිසා. ඉතින් අන්තිමට මේ විදිහට ඔයාලට සර්ව් කරන්න පුළුවන්. හැමෝම ආස වෙයි. ඉතින් මේක හදලා බලලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අද channel එකට අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් subscribe කරන්න. එහෙනම් තව වීඩියෝ එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න. bye bye.